ආයුබෝවන් යාළුවනේ, මම අද ඔයාලා වෙත ආවේ 2025 වර්ෂයේ දෙසැම්බර් මාසයට අදාළ සුබ දින හා වේලාවන් ඇතුළත් වීඩියෝ එකක් සමගින්. ඉතින් මේ වීඩියෝ එක බලන්නේ අලුත් යාළුවෙක් නම් මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකකින් දැනගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න යාළුවන්ටත් බලන්න. ඉතින් යාළුවනේ මම මගේ channel එකෙන් ජ්‍යොතිෂ සම්බන්ධ තොරතුරු, නැකත් සම්බන්ධ තොරතුරුත් කතා කරනවා. ඔයාලට පුළුවන් channel එකට ගිහිල්ලා බලන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. 2025 වර්ෂයේ දෙසැම්බර් මාසයේ සුබ දින හා වේලාවන් යෙදিলা තියෙන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම දෙසැම්බර් මාසේ දෙවැනිදා අඟහරුවාදා දවස දෙවැනිදාට උදා වූ වේලාවේ සිට රාත්‍රී 8:50 දක්වා සුබ වෙනවා. නැවත දෙසැම්බර් මාසේ පස්වෙනිදා සිකුරාදා දවස මේ දින මුළු දවසම සුබයි. ඔයාලට පුළුවන් ඔයාගේ සුබ වැඩ කටයුතු දිනය පුරාම යොදා ගන්න. නැවත දෙසැම්බර් මාසේ 7 වෙනිදා ඉරිදා දවස උදේ 6:13 සිට උදේ 7:51 දක්වා සුබ වෙනවා. නැවත 2025 වර්ෂයේ දෙසැම්බර් මාසේ 8 වෙනිදා සඳුදා දවස සවස 4:03 සිට සුබ වෙනවා. නැවත දෙසැම්බර් මාසේ 11 වෙනිදා බ්‍රහස්පතින්දා දවස 11 වන දිනට උදා වූ වේලාවේ සිට සවස 1:57 දක්වා සුබ වෙනවා. නැවත 2025 වර්ෂයේ දෙසැම්බර් මාසේ 15 වෙනිදා සඳුදා දවස 15 වන දිනට උදා වූ වේලාවේ සිට උදේ 7:10 දක්වා සුබ වෙනවා. නැවත 2025 වර්ෂයේ දෙසැම්බර් මාසේ 16 වෙනිදා අඟහරුවාදා දවස මේ දින මුළු දවසම සුබ වෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ සුබ වැඩ කටයුතු දිනය පුරාම යොදා ගන්න. නැවත දෙසැම්බර් මාසේ 18 වෙනිදා බ්‍රහස්පතින්දා දවස මේ දින මුළු දවසම සුබ ඔයාලට පුළුවන් ඔයාගේ සුබ වැඩ කටයුතු මෙම දිනය පුරාම යොදා ගන්න. නැවත දෙසැම්බර් මාසේ 19 වෙනිදා සිකුරාදා දවස 19 වන දිනට උදා වූ වේලාවේ සිට රාත්‍රී 10:30 දක්වා සුබ වෙනවා. නැවත දෙසැම්බර් මාසේ 20 වෙනිදා සෙනසුරාදා දවස උදේ 7:13 සිට සුබ වෙනවා. නැවත 2025 වර්ෂයේ දෙසැම්බර් මාසේ 21 වෙනිදා ඉරිදා දවස මේ දිනත් මුළු දවසම සුබයි. ඔයාට පුළුවන් ඔයාගේ සුබ වැඩ කටයුතු මෙම දිනය පුරාම යොදා ගන්න. නැවත දෙසැම්බර් මාසේ 24 වෙනිදා බදාදා දවස සවස 1:11 සිට සුබ වෙනවා. නැවත දෙසැම්බර් මාසේ 25 වෙනිදා බ්‍රහස්පතින්දා දවස 25 දිනට උදා වූ වේලාවේ සිට උදේ 8:18 දක්වා සුබ වෙනවා. නැවත දෙසැම්බර් 26 වෙනිදා සිකුරාදා දවස 26 දිනට උදා වූ වේලාවේ සිට උදේ 9:50 දක්වා සුබ වෙනවා. නැවත දෙසැම්බර් මාසේ 28 වෙනිදා ඉරිදා දවස 28 වන දිනට උදා වූ වේලාවේ සිට උදේ 10:13 දක්වා සුබ වෙනවා. නැවත 2025 වර්ෂයේ දෙසැම්බර් මාසේ 31 වෙනිදා බදාදා දවස උදේ 5 සිට සුබ වෙනවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට අරගෙන ආවේ 2025 වර්ෂයේ දෙසැම්බර් මාසයට අදාළ සුබ දින හා වේලාවන් ඇතුළත් වීඩියෝ එක. ඉතින් මෙම සුබ වේලාවන් අනුව කටයුතු කරලා ඔයාලගේ සුබ වැඩ කටයුතු සාර්ථක කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. එම කටයුතු සිතන පතන අයුරින් සාර්ථක වෙන්න කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. මම වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්. ජය වේවා.